කොහොමද යාළුවනේ? අදත් මම ඔයගලන්ට අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයගලන්ගේ කම්පියුටර් එකට openshot කියන වීඩියෝ එඩිටර් එක ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරන්න. හරි අපි වීඩියෝ එක පටන් ගමු. මුලින්ම ඔයගොල්ලන්ගේ Google එක open කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන සර්ච් කරගන්න මෙන්න මේ විදිහට openshot video editor කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකට එන්න. මෙන්න මේ වෙබ්සයිට් එකේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ පල්ලෙහාට scroll down කරාට පස්සේ මේකේ තියෙන ඔක්කොම features ටික බලා ගන්න. හරි ඉතින් අපි දැන් මේක Windows එකේ තමයි download කරන්න යන්නේ. ඒක නිසා මෙන්න මෙතන download කියන එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගෙන් ඒක auto detect කරගෙන ඔයගොල්ලන්ගේ OS එක මොකක්ද කියලා මෙන්න මෙතන Windows කියලා detect කරගෙන තියෙනවා ඒගොල්ලෝ. ඊට පස්සේ මෙන්න මේ download කියන එක click කරන්න. ඊට පස්සේ මේ setup එක auto download වෙනවා. මම ඒක කලින් download කරලා තියාගත්තා. ඊට පස්සේ ඔයගොල්ලන් තියෙන මෙන්න මේ open file කියන එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගෙන් මෙන්න මේ විදිහට ලව්විල්ලයි ඒක ඔයගොල්ලන්ට බොහෝ විට blank screen එකක් පෙන්නනවා ඇත්තේ. මොකද screen recorder එකට ඒක detect වෙන්නේ නැහැ. හරි යාළුවනේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට setup එක open වෙයි. ඔයගොල්ලන්ට තියෙන මෙන්න මෙතන language එක select කරලා okay කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන agreement එකක් තියෙනවා ඒක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට next කරගෙන යන්න තියෙන්නේ. මතක් කරලා මෙන්න මෙතනදී ඔයගොල්ලෝ create a desktop shortcut කියන එක select කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ආයි next ගියාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන install කියලා බටන් එකක්. අන්න ඒක click කරගන්න. ඊට පස්සේ මේ setup එක extract වෙලා ඔයගොල්ලන්ගේ computer එකට openshot කියන video editor එක install කරනවා. මේක install වෙන සාමාන්‍යයෙන් විනාඩි 3-4ක් යනවා. ඒක නිසා මම මෙතනින් fast forward කරන්නම්. හරි යාළුවනේ ඔන්න ඔය විදිහට setup එක ඉක්මනටම install වුණා. මම හිතපු තරම් වෙලා ගියෙත් නෑ. ඊට පස්සේ ඔයගොල්ලන්ට දෙන්න මෙන්න මේ finish කියන එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඔටෝම openshot video editor එක open වෙයි. ටික වෙලාවක් ගියාට පස්සේ එහෙම open වුනේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ desktop එකට ආපු icon එක double click කරලා open කරගන්න. හරි ඊට පස්සේ මෙන්න මේ වගේ open වෙනවා. හරි මේක දෙකක් open වුණා. මොකද අර auto open වෙන එකත් open වුණා ටිකක් වෙලා ගිහිල්ලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන tutorial එකක් පෙන්නනවා. ඒක next කරගෙන යන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට මේකෙන් මේ ගැන පොඩි හැඳින්වීමක් වගේ තමයි කරන්නේ. මම ඒක hide කරලා දාන්නම්. හරි ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම openshot කියන video editor එක ඔයගොල්ලන්ගේ computer එකට install කරගන්න. මේක යාළුවනේ ඔයගොල්ලෝ කොහොමද වීඩියෝ එකක් එඩිට් කරගන්නේ කියලා ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මම අනිවාර්යෙන් ඒ ගැනත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. හරි යාළුවනේ ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.